වෙනද වගේ මදත් මගේ යාලු හැමෝම අයිබෝන් කියලා පිළිගන්නවා මිස්ටර් එස්.එල්. මාස් YouTube channel එකට. ඉතින් ඔයාලට කියන්න දෙයක් තියෙනවා. ඉතින් මේ අඩු මිලට ෆෝන් එකක් ගන්න ඉන්නවා නම් ඔයාලා පල්ලෙහා description එකේ ෆෝන් නම්බර් එකක් දාලා ඇති. ඒකට අනිවාර්යෙන් කතා කරන්න Max Point Mobile. ඔයාලට ඕනම තැනකට ලංකාවේ ඕනම තැනකට ෆෝන් එක ඩෙලිවර් කරගන්න පුළුවන් free. මේ මාසය ඇතුළත ඔයාලට free ඩෙලිවර් කරගන්න පුළුවන් ඕනම ෆෝන් එකක් තියෙනවා. අඩු මිලට ගන්න පුළුවන්. ඒ වගේම Facebook page එකක් තියෙනවා Max Point Mobile කියලා. ඒකේ link එකත් මම පල්ලෙහා description එකෙන් දාලා තියන්නම්. page එකට අනිවාර්යෙන් like එකක් දාන්න. ඔයාලට ඕනම ෆෝන් එකක් ගන්න පුළුවන් ඒකෙන් ගොඩක් අඩු මිලකට. හරි ඉතින් අද මම ගෙනලා තියෙන්නේ Samsung A01 කියන ෆෝන් එක. ඉතින් මේක බජට් ගණනට තමයි අයිති වෙන්නේ. රුපියල් 20000ට අඩුවෙන් ගන්න පුළුවන් මේ ෆෝන් එක. අපි බලමු මේ ෆෝන් එකේ අන්බොක්සින් එක. ෆෝන් එකේ බොක්ස් එක අන්බොක්ස් කරාම අපිට මේ විදිහට බලා ගන්න පුළුවන්. මුලින්ම අපේ device එක බලා ගන්න පුළුවන් Samsung Galaxy A01 කියන device එක. ඊට අපිට ෆෝන් එකේ ඉටි කවර් එකේ සඳහන් වෙලා තියෙනවා infinity display එකක් තියෙනවා. ඉතින් infinity display එකක් දීලා තියෙනවා. මෙයාලා infinity V display කියලා තමයි මේක හඳුන්වන්නේ. ඒ වගේම dual camera setup එකක් සහ Snapdragon 439 octa core processor එකක් දීලා තියෙනවා. ඊට අපිට බලා ගන්න පුළුවන් charging adapter එක. ඊට අපිට බලා ගන්න පුළුවන් මෙයාලා micro USB cable එක මේ විදිහට. ඉතින් box එක ඇතුලේ තව අපිට බලා ගන්න පුළුවන් sim removal tool එක සහ මේකට hand free එකක් include වෙන්නේ. ඒ ටික තමයි ෆෝන් එක unbox කරාට පස්සේ අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. Samsung A01 එකේ design එක ගැන කතා කරද්දී ෆෝන් එකේ back side එකේ මේ විදිහට Samsung කියලා සඳහන් වෙනවා. ඊළඟට අපිට මෙතනින් බලා ගන්න පුළුවන් speaker එක. ඊළඟට dual camera setup එක බලා ගන්න පුළුවන්. ඒ සමගම flashlight එකක් තියෙනවා ෆෝන් එකේ. ෆෝන් එකේ යටපැත්ත බැලුවොත් අපිට බලා ගන්න පුළුවන් micro USB port එක. ඒ වගේම ෆෝන් එකට එන dedicated mic එක. ෆෝන් එකේ උඩ පැත්තට හැරෙවොත් අපිට බලා ගන්න පුළුවන් headphone port එක 3.5mm. A01 ෆෝන් එකේ දකුණු පැත්තේ අපිට power button එක සහ SIM tray එක බලා ගන්න පුළුවන්. dual SIM tray එකක් එන්නේ මේ ෆෝන් එකේ. ඒ වගේම වම් පැත්ත side එක අපිට volume progress බලා ගන්න පුළුවන් මේ ෆෝන් එකේ. මේ විදිහට. ඊළඟට අපිට මෙතන බලා ගන්න පුළුවන් Infinity V display එකේ selfie cam එක 5 megapixel වලින් තමයි එන්නේ. back camera අපිට බලා ගන්න පුළුවන් 13 megapixel සහ 2 megapixel වශයෙන්. display එක අපිට බලා ගන්න පුළුවන් මේ ෆෝන් එකේ 5.7 inch HD plus display එකක් තියෙන්නේ. මේ price range එක හැටියට හොඳ display එකක් තියෙනවා මේ ෆෝන් එකට. ඒක කියන්න පුළුවන්. මේ ෆෝන් එකේ ලොකු විශේෂත්වයක් වෙන්නේ මේක face unlock බලා ගන්න පුළුවන් මේ price range එකට. හොඳ ස්පීඩ් එකක් තියෙනවා face unlock එකේ. අපි check කරලා බලමු face unlock එක. මේ විදිහට pattern එකක් pin එකක් දාගන්න ඕන. අපි pattern එකක් දීලා බලමු. face unlock එකට enter වෙන්න. Galaxy A01 එකේ face unlock speed ඔයාලට මේ විදිහට බලා ගන්න පුළුවන්. power button එක ඔබ ගාම ෆෝන් එක unlock වෙනවා ඉක්මනින්ම. selfie cam එකෙන් තමයි face unlock වෙන්නේ. ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට. ඉතින් මේක දවල් වෙලාවට නම් ගොඩක් හොඳයි. ඒ වුණත් රාත්‍රී වෙලාවට නම් ඔයාලට pattern එක pin එක තමයි use කරන්න වෙන්නේ. ඉතින් අපි මේකේ software ගැන කතා කරලා බලමු. මේකේ වැදගත්ම වෙන්නේ මේකේ ඉන්නේ software එක. මොකද One UI 2 එක සහ Android 10 එක බලා ගන්න පුළුවන්. ළඟදී release වෙන mid range ෆෝන් වලත් බලා ගන්න හම්බුනේ අපිට Android 10 එක. ඉතින් Y7 P එකේ තිබ්බෙත් Android 9 එක. ඉතින් මේක ගොඩක් හොඳයි Android 10 එක දීලා තියෙන නිසා. Galaxy A01 ෆෝන් එකේ කැමරා පෙරුවහම අපිට මේ විදිහට බලා ගන්න පුළුවන්. මුලින්ම panorama mode එකක් තියෙනවා මෙයන්ලා දීලා. ඊළඟට අපිට pro mode එකක් බලා ගන්න පුළුවන්. ඉතින් pro mode එකකුත් දීලා තියෙනවා මේ price range එකට. ගොඩක් වැදගත් එක. ඊළඟට live focus දීලා තියෙනවා. මේකේ 13 megapixel plus 2 megapixel තමයි තියෙන්නේ. 2 megapixel එන්නේ depth sensor එක. ඉතින් video quality එකට ගියොත් අපිට 1080p 30 fps වලින් මේක video record කරගන්න පුළුවන්. front and back දෙකෙන්ම. ඒකත් ගොඩක් වැදගත් 1080p වලින්. මම අන්තිමට sample දාන්නම් මේ ෆෝන් එකේ. මේ විදිහට තමයි කැමරා එක ගැන අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඔයාලට බලා ගන්න පුළුවන් live focus දාලා background blur කරලා ලස්සන ෆොටෝ එක capture කරගන්න පුළුවන් මේ price range එකට. ඉතින් budget phone එකක් හොයන ඔයාලට ඉතින් මේක recommend කරන්න පුළුවන් මේ price range එක හැටියට. මොකද 19500ක් වගේ මුදලකට මේ ෆෝන් එක මිලදී ගන්න පුළුවන් දැන් වෙළඳ පොලේ.
channel එක අනිවාර්යෙන් subscribe කරලා තියාගන්න. ඔයාලට මම ඉස්සෙල්ලා කිව්වා වගේ අනිවාර්යෙන් description එකෙන් ගිහිල්ලා බලන්න. ඔයාලට phone එකක් ගන්න ඕන නම් අනිවාර්යෙන් call එකක් message එකක් දාලා බලන්න එයාලට. ඔයාලට ගොඩක් අඩුවෙන් මිලදී ගන්න පුළුවන් වගකීමක් සහිතව. ඉතින් මාසයක් ඇතුළත free deliver කරනවා කියලා කිව්වා එයාලා. ඉතින් අනිවාර්යෙන් කතා කරලා බලන්න. අපි මේ වගේ වීඩියෝ එකකින් හම්බෙමු ඉස්සරහට. සුබ දවසක් හැමෝටම.